හායි යාළුවනේ, World with Lakia YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද උදේ පාන්දරම අපි ලෙච්චස් යන්න කියලා වහිනවා හොඳටම. පේරාදෙණියට මේ දවස් ටිකේ වැස්ස. ලෙච්චස් යන්න කියලා හදන්නේ. අපි ඉතින් කුඩත් තියලාගෙන ලෙච්චස් යනවා. මේ වැස්ස ටිකක් දරුණුයි. කලිසනුත් නවාගෙන අපි තුන්දෙනා මේ ලෙක්චර්ස් යන කියලා නිපුණ ඉස්සරහින් යනවා. හලෝ යාළුවනේ, අපි අද ලෙක්චර්ස් යනවා. වැස්සේ. අපි දැන් යන ගමන් ඉන්නේ. මේ අධික වර්ෂාපතනය වුණත් අපි ලෙක්චර්ස් යන එක නතර කරන්නේ නෑ. අපි ලක්ෂාන් ඉන්නවා. දමිත්ගේ කතාවෙන් අපිට තේරෙනවා ඉතින් අපි ලෙක්චර්ස් උනන්දුවේ යන්නේ. මේ වහිනවා ඉතින් පේරාදෙණියට හොඳට වැස්ස දන්නවනේ, පේරාදෙණියට වැස්ස වහිද්දී ලස්සනක් තියෙනවා, ඒ වගේම කැළඹිලිකාරී ගතියකුත් තියෙනවා. ඉතින් හරිම ලස්සනයි කැම්පස් එක. ඉතින් කොහොමත් වැස්සට අපිත් එක්ක කැම්පස් එක ගොඩක් ලස්සනයි. හොඳටම වහිනවා ඉතින් මේ දවස් ටිකේම පේරාදෙණියට වැස්ස. ඉතින් අද මං ෂෝට් වීඩියෝ එකක් ගෙනාවා විනාඩි දෙකක වගේ වැස්ස දවසක ලෙක්චර්ස් යන අපි කියලා. ඉතින් යාළුවනේ මං ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්. අපි තව ආයෙ දවසක හම්බ වෙමු. මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. World with Lakia YouTube channel එක notification button එකත් on කරලා තියාගන්න. ඉතින් යාළුවනේ ගිහිල්ලා එන්නම්. තවත් දවසක අලුත් වීඩියෝ එකක් අරගෙන හැමෝටම තෙරුවන් සරණයි යාළුවනේ.